අපි අද බලමු listen to me කියන phrase එක අපිට නිතරම භාවිතා කරන්න පුළුවන්ද කියලා. මේ පාඩමෙන් අපි ඒක ඉගෙන ගමු. Listen to me. Stop messing about and listen to me. මෙතන අවධානය ඉල්ලීමක් කරන්නේ. යම්කිසි කෙනෙක් යම්කිසි දෙයක් විස්තර කරගෙන යනවා. ඒක තවත් පිරිසක් අවුල් කරනවා වෙන වැඩවල නිරත වීමෙන්. අන්න ඒ අවස්ථාවට මෙතන අවුල් කරන එක නවත්තන්න. අපිට අවධානය දෙන්න. එහෙමත් නැත්නම් ඇහුම්කන් දෙන්න. සාවධාන වෙන්න. කියන මෙන්න මේ අර්ථයෙන් තමයි මෙතන listen to me පාවිච්චි කරලා තියෙන්නේ. You shouldn't listen to gossip. ඔබ ඕපදූප වලට කන් නොදිය යුතුය. Listen. ඇහුම්කන් දෙනවා. සවන් දෙනවා. අහනවා. මෙන්න මේක තමයි මේකේ අර්ථය. අපි තවදුරටත් මේක විස්තර කරගමු. ඒ වගේම හොඳට මතක තියාගන්න මේක listen මිසක් listen නෙමෙයි. listen කියලා ප්‍රොනවුන්ස් කරන්නේ T consonant එක silent sound එකක්. ඒ වගේම listen to me මට ඇහුම්කන් දෙන්න. listen to us අපට ඇහුම්කන් දෙන්න. listen to him ඔහුට ඇහුම්කන් දෙන්න. listen to her ඇයට ඇහුම්කන් දෙන්න. listen to it ඒකට ඇහුම්කන් දෙන්න. ඔයගොල්ලන්ට ඕනනම් කියන්න පුළුවන් listen to mother අම්මට ඇහුම්කන් දෙන්න. listen to father තාත්තට ඇහුම්කන් දෙන්න. listen to younger brother මල්ලිට ඇහුම්කන් දෙන්න. listen to younger sister නංගිට ඇහුම්කන් දෙන්න. මේ විදිහට මේක ඕනම ආකාරයකට පාවිච්චි කරන්න පුළුවන්. හොඳින් මතක තබා ගන්න අහනවා සවන් දෙනවා යන ක්‍රියාපදයට යොදන නම base verb එක ලෙස listen යනුවෙන් යොදා ගන්නවා. past tense ස්වරූපයෙන් listen past participle ස්වරූපයෙන් listen යනුවෙන් යොදා ගන්නවා. දැන් සවන් දෙමින් සිටිනවා. දැන් සවන් දීගෙන ඉන්නවා සංගීතයට. present continuous tense. I'm listening to music. මම සංගීතයට සවන් දෙමින් සිටියා. I was listening to music. I'll be listening to music. මම සංගීතයට සවන් දෙමින් සිටීවි. future continuous tense. මේ ආකාරයට ඕනම කාල භේදයකට ඔයගොල්ලෝ ගලපලා මේ listen to යන phrase එක යොදා ගන්නට පුළුවන්. අපි යමු ඊළඟ පියවරට. අපි යාළුවොත් එක්ක කතා කරද්දී සාමාන්‍ය ජීවිතයේ දිනදා කතා කරද්දී නිතරම මේ listen to me කියනකට වඩා ප්‍රායෝගිකව සරලව කතා කරන්න පුළුවන් phrasal verb එකක් තියෙනවා. අපි බලමු ඒක කොහොමද අපි එදිනෙදා කතනයේදී යොදාගන්නේ කියලා. The phrase hear me out is a way to grab someone's attention. hear me out යන phrase එක කෙනෙකුගේ අවධානය තමන්ට ග්‍රහණය කර තබා ගැනීමට යොදා ගන්නා ක්‍රමයක් බව මෙතන පැහැදිලි කරලා තියෙනවා. And let them know that they should listen to what you have to say. ඒ වගේම ඔබ කියන දේ කුමක්ද ඔබ කියන්නේ කියා කන් යොමුකට අවධානයෙන් යුතුව ඔවුන්ට ඇසීමට ඉඩ ප්‍රස්තාව සැලසීම යන අර්ථයෙන් මේ hear me out යොදා ගන්නට පුළුවන්. අපි විස්තරාත්මකව උදාහරණ වාක්‍ය සහිතව මේක පැහැදිලි කරගමු. මෙතන හොඳින් පැහැදිලි කරනවා hear me out means hear me out කියන්නේ someone wants you to listen to them. යම් කිසි කෙනෙකුට වමනා කරනවා අනිත් අයව ඔහුට ඇහුම්කන් දෙන ලෙස, ඒ කියන්නේ දිගටම ඇහුම්කන් දෙන ලෙස සලස්වන්න. To listen until someone has finished saying what they want to say. යම් කිසි කෙනෙක් යම් කිසි පිරිසක් හරි යම් කිසි දෙයක් කියා අවසන් වෙනතුරු එයට කන් යොමාගෙන අවසන්නට උවමනා කරනවා කියන අර්ථයයි මෙතන තියෙන්නේ. බලන්න මේ උදාහරණ වාක්‍ය. I know you're furious with me but please hear me out. මම දන්නවා ඔයා මාත් එක්ක තරහින් ඉන්නේ කියලා. ඒ වුණත් අනේ මේ අහන්නකෝ. මම හිතනවා ඔයගොල්ලන්ට දැන් තේරෙන්න ඇති කියලා. හැම වෙලේම listen to me කියන එක ගැලපෙනවද? hear me out. මේ අහන්නකෝ. කතා කර කර ඉද්දි කියන්න පුළුවන්. මේ අහන්නකෝ. යාළුවෝ දෙන්නේ කතා කර කර ඉන්නවා. අවධානය පිටට ගන්නවා. එතකොට කියන්න පුළුවන් කියලා ඉවර වෙනකන් අහන්න කියන එකට hear me out. මේ අහන්නකෝ. girlfriend boyfriend කතා කර කර ඉන්නවා. එක්කෙනෙක් අවධානය පිටට ගන්නවා. පොතේ තියෙන විදිහට listen to me කියනවට වඩා hear me out. මේ අහන්නකෝ. අවධානය රඳවා ගන්න. මේ අහන්නකෝ. ගෙදර අය කතා කර කර ඉන්නවා. නිතරම listen to me කියන්නේ නැතුව hear me out. මේ අහන්නකෝ. මේ විදිහට කතා කරන්න පුළුවන්. Hear me out is used as a joke on social media.
සෝෂල් මීඩියා වල ජෝක් එකක් ලෙසත් මේ hear me out භාවිතා කරනවා කියලා තියෙනවා. බලමු කොහොමද කියලා. Okay, but just hear me out. This character's kind of hot, right? ඔයගොල්ලෝ දැකලා ඇති සෝෂල් මීඩියා වල විහිළු තහළු ක්‍රියාකාරකම් වල නිරත වෙද්දී නිතරම hear me out, hear me out, hear me out කියලා ඒගොල්ලෝ නොයෙක් ක්‍රියාකාරකම් වල යෙදෙනවා. පින්තූර අලවනවා, පින්තූර පෙන්නනවා. විවිධ විහිළු තහළු ක්‍රියාකාරකම් වල යෙදෙනවා මේ hear me out භාවිතා කරලා. මේකෙන් කරන්නේ නිතරම ඒගොල්ලන්ට අවධානය රඳවා ගැනීමක්. සෝෂල් මීඩියා වල මේ විහිළු තහළු කරන අවස්ථාවවලදී මේ hear me out භාවිතා වෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඒකෙන් කරන්නේ අවධානය දිගින් දිගටම රඳවා ගැනීම. Hold in. Before you say anything. ඔයා මොනවත් කියන්න කලින් just hear me out. මම කියන දේ අහන්නකෝ. ඔයගොල්ලන්ට පැහැදිලිවම මම මේ දෙකේ වෙනස පැහැදිලි කරලා දෙන්නම්. Listen to me කියන මේ phrase එක යම්කිසි කෙනෙකුගේ අවධානය මුලදිම යොමු කරගන්න ඕගොල්ලන්ට කියන්න පුළුවන්. දැන් උදාහරණයක් විදිහට ගුරුවරයා පන්තියේ ළමයි ඇවිත් ඉඳගත්තාම පාඩම පටන් ගන්න listen to me කියලා අවධානය ලබා ගන්න ඉල්ලන්න පුළුවන්. නමුත් කතාවක් දිගින් දිගටම කරගෙන යද්දී ඒ වෙලාවට ඔයගොල්ලන්ට පුළුවන් hear me out කියන මේ phrase එක භාවිතා කරන්න. මට සමහර අවස්ථාවල සමහර අය ඉංග්‍රීසියෙන් කතා කරන වැහිලා තියෙනවා නිතරම listen to me කියනවා. නමුත් ඔයගොල්ලන්ට පුළුවන් අතරමැදදී hear me out භාවිතා කරන්නට.